සියලුම ගෞරවයත් මහිමයත් ප්‍රශංසාවත් ත්‍රිනේක දෙවියන් වහන්සේටම පමනක් දෙමින් අදත් සන්ධ්‍යා මෙනෙහි කිරීම සමග එක්සිත් වෙමු. අද අපි මෙනෙහි කරන්නට යන ශුද්ධ බයිබල් පදය ශුද්ධ යොහන් 6:26. යේසුස් වහන්සේ උත්තර දෙමින් සැබවක් සැබවක් නුඹලාට කියමි. නුඹලා මාස්සයන්නේ ලකුණු දුටු නිසා නොව රොටි කා තෘප්තියට පැමිණෙන නිසාය. අපි කොයිතරම්නම් වාර ගණනක් හිතලා ඇද්ද අනේ දෙවියන් වහන්සේ මට ආශිර්වාද කරනවා නම් කියලා. සමාරිට වචන අපේ සිතට ආවේ අපි මොකක් හරි විශේෂ යාඥාවක් කරලා දෙවියන් වහන්සේ පිළිතුරු දෙනකම් බලා සිටින විටකදී විය හැකි. එහෙම නැත්නම් අප වෙතට යම් විපතක් පැමිණෙමින් තිබෙන බවට හැඟීමක් ඇති වෙන අවස්ථාවකදී විය හැකි. දෙවියන් වහන්සේගේ ආශිර්වාද බොහෝ විවිධ ක්‍රමවලින් ලැබෙනවා. නමුත් අපි බොහෝ විට හිතන්නේ ද්‍රව්‍යමය නැත්නම් භෞතික ආශිර්වාද පැත්තෙන් විතරයි. එදා ක්‍රිස්තුස් වහන්සේ පසුපසගේ සෙනගත් හිතුවේ ඒ විදිහටමයි. 5000කට කෑම දීමේ හාස්කම කළාට පස්සේ ක්‍රිස්තුස් වහන්සේ සෙනගගේ මේ ද්‍රව්‍යවාදී නැත්නම් භෞතිකවාදී ආකල්පය නිරාවරණය කළා. අද අපි මෙනෙහි කරන්නට ගත්ත ශුද්ධ බයිබල් පදයෙන් ඒ බව කියවෙනවා. සැබවක් සැබවක් නුඹලාට කියමි. නුඹලා මා සොයන්නේ ලකුණු දුටු නිසා නොව රොටි කා තෘප්තියට පැමිණෙන නිසාය කියලා උන්වහන්සේ සෙනගගේ සැබෑ ස්වරූපය පෙන්වා දුන්නා. බොහෝ දෙනෙක් උන්වහන්සේ පසුපස ගියේ යමක් ලබා ගැනීමේ බලාපොරොත්තු වෙනුයි. ඔවුන්ගේ ඇස් යොමා තිබුණේ හාස්කම් සහ ද්‍රව්‍යමය සැපයීම් දැක බලා ගැනීම සඳහායි. නමුත් ක්‍රිස්තුස් වහන්සේට අවශ්‍ය වුණේ ඔවුන් උන්වහන්සේව ජීවනදායක කෑම ලෙස දැකීමටත් ඒ තුළ ඔවුන්ගේ සියලු අවශ්‍යතා ඉටුවෙන බව සිතීමටත්. ශුද්ධ යොහන් 6:35 අපි මේ බව දකිනවා. දෙවියන් වහන්සේගේ සියලු ආශිර්වාදවල උතුම් ආශිර්වාදවලට ද්‍රව්‍යමය වස්තුව සහ සමාජය ලබන තැන අදාළ වන්නේ නැහැ. සියල්ලම තීරණය වන්නට යන්නේ උන්වහන්සේගේ අභිමුඛයට තිබෙන අපේ සමීපත්වයට අදාළවයි. ඒ නිසා ශුද්ධ මතය 6:33 ක්‍රිස්තුස් වහන්සේ උන්වහන්සේගේ ගෝලයන්ට ඉගැන්වුවා පළමු කොට ස්වර්ගීය පියාණන් වහන්සේගේ රාජ්‍යද උන්වහන්සේගේ ධර්මිෂ්ඨකමද සොයන්න කියලා. එවිට භෞතික දේවල් වන කන බොන අඳින සියල්ලත් දෙනු ලබන බව. අපි අපේ ඇස් ක්‍රිස්තුස් වහන්සේ මත යොමා තිබෙන්නේ උන්වහන්සේ අපට සපයන දේවල් නිසාද නැත්නම් අපි උන්වහන්සේට ප්‍රේම කරන නිසාද? සැබෑ ප්‍රේමයේ පරීක්ෂණය නම් මෙයයි. එනම් අප ප්‍රේම කරන තැනන් වහන්සේ සමග රැඳී සිටීමයි වෙන කිසිවක් නොසලකා. අපි උන්වහන්සේට ප්‍රේම කරන්නට ඉගෙන ගනිමු. උන්වහන්සේටම පමණක්. එවිට අපේ සියලු අවශ්‍යතා සම්පූර්ණ වනු ඇති. අපි ආඥා කරමු. ප්‍රේමණීය දෙවියන් වහන්ස, අපි කිසි දෙයක් සොයන්නේ නැහැ. අපි ආශිර්වාද හඹා යන්නේ නැහැ. අපිට ඔබ වහන්සේව පමණක් සෙවීමට උපකාර කළ මැනව. ආමෙන්.